ගෙදර දොරේදී ඔයා නිතරම කතා කරන වාක්‍ය තියෙනවනේ. මම ගේ අතු ගන්න, මම මල් පැල වලට වතුර දාන්න, මට නිදිමතයි මම නිදා ගන්න යනවා. මම ඔයාට මේ කරන්න උදව් කරන්නම්, මම පිඟන් ටික හොදලා දෙන්නම්. ඔය වගේ වාක්‍ය තියෙනවනේ. ඉතින් මේ වගේ වාක්‍ය ටිකක් අරන් ඇවිල්ලා තිනි. ඉවර වෙනකම් බලන්න. කොහොමද ඔයාට දැනෙන්නේ? ඔයා දැනගෙන හිටියද මීට කලින් මේ වගේ වාක්‍ය? එහෙම නැත්නම් අදද අලුතෙන් ඉගෙන ගන්නෙ කොහොමද කියලා බලන්න. ඉස්කෝලේ ගිහිල්ලා, ඔෆිස් ගිහිල්ලා ගෙදර ආව ගමන් බඩගිනි එන්නේ. බඩගිනි වෙලා එන්නේ. එතකොට අහනවා උදේ යන්න ලේස් වෙලා නම් ඉන්නේ වැඩට යන්න, ඉස්කෝලේ යන්න. අද උදේට කන්න මොනවද තියෙන්නේ? අද උදේට කන්න මොනවද තියෙන්නේ? What is for breakfast this morning? What is for breakfast this morning? අද උදේට මොනවද කන්න තියෙන්නේ කියලා අම්මගෙන්, වයිෆ්ගෙන් අහනවා. එතකොට අද රැට කන්න මොනවද තියෙන්නේ කියලා අහන්නේ කොහොමද? අපි උක රැට ආදේශ කරලා කිව්වොත් what is for dinner tonight? What is for dinner tonight? අද රැට මොනවද කන්න තියෙන්නේ? හොඳ රස කෑමක් උයලා තිබ්බොත් හොඳයි. අද රැට කන්න මොනවද තියෙන්නේ? What is for dinner tonight? උදේ ඉඳලා බස් එකේ ඇවිල්ලා නිදිමතත් ඇතිනේ. දැන් නිදා ගන්න කියලා කියන්න හදනකොට කියනවා මම ඔයාගේ ඇඳ හදන්නම්. මම ඔයාගේ ඇඳ හදන්නම් පොඩ්ඩක් ඉන්න. ඇඳ හැදුවට පස්සේ නිදා ගන්න. I will make your bed. I will make your bed. මම ඔයාගේ ඇඳ හදන්නම්. I will make your bed. මම ඔයාගේ ඇඳ හදන්නම්. ඔයා ඉස්සරහ දොර ලොක් කරාද? ඔයා ඉස්සරහ දොර ලොක් කරාද කියලා අහනවනේ නිදා ගන්න කිට්ටු වෙනකොට. ඔයාලා දැන් ටීවී බැලුවා. ඔක්කොම කළා රැට කෑවත් එක්ක දත් මැද්ද ඔක්කොම කරා. ඊට පස්සේ නිදා ගන්න හදනකොට අහනවා ඉස්සරහ දොර ලොක් කරාද? Did you lock the front door? Did you lock the front door? ඔයා දවස පුරාම මහන්සි වෙන කෙනෙක් නම් හැන්දෑවේ 7-8 වගේ වෙලාව වෙනකොට ඔයාට නිදිමත එනව නේද? ගොඩාම නිදිමත එනවනේ. සමහරට කලින් දවසේ නිදි මරුවොත් එහෙම මට නිදිමතයි කියලා කියනවනේ. I feel I am very sleepy. I am very sleepy. මට නිදිමතයි. I am very sleepy. මම ඇඳට යනවා. I am going to bed. I am going to bed. ඇඳට යනවා කියලා කියන්නේ නිදා ගන්න යනවා. I am going to bed. මම ඇඳට යනවා. එයාට කියනොද එයා ඇඳට යනවා. She is going to bed. එයා නිදා ගන්න යන්නේ. She is going to bed. එතකොට මට නිදිමතයි කිව්ව එකට එයාට නිදිමතයි කියලා කියන්නේ කොහොමද අපි? I am වෙනුවට is යොදනවා. She is very sleepy. එයාට නිදිමතයි. අපිට පේන්න තියෙනවනේ එයා නිදිමතයි කියලා. She is very sleepy. ආච්චි ඉඳගෙන ටීවී එක බලනවා. පුටුවේ ඉඳගෙන ටීවී එක බලනවා. හැබැයි එයාට ඇහෙන්නේ අඩුවෙන්. ආච්චිලාට ගොඩක් දුරට කන් ඇහෙනවා අඩුයිනේ. එයාට ඇහෙන්නේ අඩුවෙන්. එයා කියනවා ඔයාට සද්දේ පොඩ්ඩක් වැඩි කරන්න පුළුවන්ද? Can you turn up the volume please? Can you turn up the volume please? turn up කියලා කියන්නේ වැඩි කරනවා. volume කියලා කියන්නේ ශබ්දය කියන එක. Can you turn up the volume please? ඔයාට සද්දේ පොඩ්ඩක් වැඩි කරන්න පුළුවන්ද? ඕනවටත් වඩා සද්දේ තියෙනවා නම් සද්දේ අඩු කරන්න කියලා අපි කියන්නේ කොහොමද? ඔයාට සද්දේ පොඩ්ඩක් අඩු කරන්න පුළුවන්ද කියලා අහන්නේ කොහොමද? turn up වෙනුවට down යොදන්න විතරයි තියෙන්නේ. Can you turn down the volume please කියලා කියන්න පුළුවන්. මේක මම කැමතිම නාට්‍ය කියලා කියන්නේ කොහොමද ඔයා? අපි නිතරම හැන්දෑවේ 7න් පස්සේ ගොඩක් දුරට කට්ටිය කරන්නේ ටෙලි නාට්‍ය බලන එකනේ. ප්‍රවෘත්ති බැලුවට පස්සේ ටෙලි නාට්‍ය බලන එක. ඉතින් හොඳ ලස්සන කතාවක් නාට්‍යයක් යනවා. මේක මම කැමතිම ටෙලි නාට්‍ය කියලා කියනවා කොහොමද? This is my favorite teledrama. This is my favorite teledrama. මේක මම කැමතිම නාට්‍ය කියලා කියන්න පුළුවන්. This is my favorite teledrama කියලා කියන්න පුළුවන්. favorite කියලා කියන්නේ කැමතිම, teledrama කියන්නේ නාට්‍ය. ලයිට් එළි වෙනකම්ම ගොඩක් දුරට දාගෙන ඉන්නේ චූටි දරුවෙක් ගෙදර ඉන්න වෙලාවක විතරයි. ඇරෙන්න අනිත් ගෙවල් වල කරන්නේ රෑ 9:10 පහ වෙනකොට කාලා බීලා ඔක්කොම කරලා ඉවර වෙනකොට ලයිට් ඔෆ් කරන එක. ලයිට් නිවන්න කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? Please turn off the lights. Please turn off the lights. නිමනවා කියලා කියන්නේ turn off. Please turn off the lights. එතකොට අපි කියන්නේ කොහොමද? light on කරන්න. light එක දාන්න කියලා. Please turn on the lights. Please turn on the lights. off වෙනකොට on දාන එක විතරයි කරන්න තියෙන්නේ. මම රෙදි හොදන්න ඕන. කොහේ හරි යන්න අඬ ගහනවා කියලා හිතන්නකෝ. කවුරු හරි යාළුවෙක් ඇවිල්ලා ඔයව අඬ ගහගෙන යන්න හදනවා. ඒ හදනකොට ඔයා කියනවා මට රෙදි හොදන්න තියෙනවා. මට රෙදි හොදන්න ඕන. I need to do laundry. laundry කියන්නේ රෙදි කියන එක. do රෙදි හොදනවා කියන එක. do laundry කියලා කියන්නේ රෙදි හොදනවා කියන එක. I need to do laundry. ඒ විදිහට තමයි ඔයා කියන්න ඕන. husband and wife ගෙදර ඉන්නකොට ගොඩක් දුරට ඒ දෙන්න සහයෝගයෙන් වැඩ කරන්නේ. ඉතින් කුණු ටික එකතු වෙලා තිනවා. වාතේ අතු ගාලා ඔක්කොම කරලා කුණු ටික එකතු වෙලා තිනවා. ඒක විසි කරන්නම් කියලා husband කියනවා. මම කුණු විසි කරන්නම් කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? I will throw out the trash.
I will throw out the trash. මම කුණු විසි කරන්නම්. මම කුණු විසි කරන්නම්. එයා කුණු විසි කරાવી. She will throw out the trash. එයා කුණු විසි කරાવી කියලා කියන්නේ she will throw out the trash. මම මල් පැල වලට වතුර දාන්නම්. අන්න හරි. හවස් වෙනකොට ගොඩක් දුරට මල් පැල වලට වතුර දානවනේ. උදේට හවසට මල් පැල වලට වතුර දාන්න ඕන. ගොඩක් දුරට පායනවා නම් වතුර දාන්න ඕන. වහිනවා නම් දාන්න ඕනේ නෑනේ. කොහොම හරි මම මල් පැල වලට වතුර දාන්නම් කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? I will water the flower plants. water කියන්නේ වතුර දානවා කියන එක ක්‍රියාපදේ. I will water the flower plants. flower plants කියන්නේ මල් පැල. I will water the flower plants. දැන් ඔයාගේ කාමරේ පාඩම් කරනවා හරි මොනවාම හරි වැඩක් කරනවා ඉන්නවා කියලා හිතන්නකෝ. එහෙම එනකොට අම්මා එනවා කොස්සත් අරගෙන. මම ඔයාගේ කාමරේ අතු ගන්නද කියලා අම්මා අහනවා. May I sweep your room? May I sweep your room? මේ කියන්නේ හරි කාරුණික ඉල්ලීමක් නේ මේ යොදලා කරන්නේ කාරුණික ඉල්ලීම් ගොඩක් දුරට. May I sweep your room? sweep කියන්නේ අතු ගන්නවා. your room කියන්නේ ඔයාගේ කාමරේ. May I sweep your room? මම ඔයාගේ මේසෙ පිහි දාන්නම්. I will dust your table. ගොඩක් දූවිලි තියෙනකොට dust කියන්නේ දූවිලි පිහදනවා කියන එක. I will dust your table. මම ඔයාගේ මේසෙ තියෙන දූවිලි පිහදලා දාන්නම්. I will dust your table. අපි ඕක කියන්නේ කොහොමද? එයා ඔයාගේ මේසෙ පිහදලා දායි. එයාගේ මේසෙ තියෙන දූවිලි ටික පිහදලා දායි එයා. She will dust your table. She will dust your table. එයා ඔයාගේ මේසෙ පිහදලා දායි කියලා අපිට එහෙම කියන්න පුළුවන්. අම්මා ගියා කඩේට බඩු ගේන්න. Mother went to pick up some groceries. groceries. අම්මා ගියා කඩේට බඩු ගේන්න. Mother went to pick up some groceries. groceries කියන්නේ සිල්ලර බඩු ගේන්න ගියා කියන එක. ලොකු භාණ්ඩ තොග බඩු නෙවෙයි සිල්ලර බඩු. groceries. some groceries කියන්නේ සිල්ලර බඩු ටිකක්. went to pick up. pick up කියන්නේ ගේන්න කියන එක. Mother went to pick up some groceries. තාත්තා ගියා කඩේට බඩු ටිකක් ගේන්න. Father went to pick up some groceries. තාත්තා තනකොළ කපනවා. උදේ වරුවේ ගොඩාක් තනකොළ තියෙනවා දැක්කා. ඊට පස්සේ කපන්න ඕනි කියලා හිතුණා. ඒක නිසා එයා කපනවා තනකොළ. Father mows the lawn. Father mows the lawn. තාත්තා තනකොළ කපනවා. mows කියන්නේ තනකොළ කපනවා කියන එක. the lawn කියලා කියන්නේ තනකොළ කියන එක. Father mows the lawn. පිංගන් ටිකක් තියෙනවා ගොඩ ගැහිලා. ගොඩාක් කට්ටිය දෙනෙක් ආවා. මේ නෑදෑයෝ ටිකක් ආවා කියලා හිතනවා. 10 දෙනෙක් ආවත් ඉතින් ටිකක් එකතු වෙනවනේ පිංගන්. 10ක් එකතු වෙනවනේ. ඉතින් දෙන්නත් එක සහයෝගයෙන් වැඩ කරන නිසා කියනවා හස්බන්ඩ් කියනවා මම පිංගන් හොදන්න. ඒක කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? I will wash the dishes. dishes කියලා කියන්නේ පිංගන් කියන එක. I will wash the dishes. මම පිංගන් හොදන්නම්. මම බල්ලට කෑම දාන්න. බල්ලට උදේ පාන්දර කන්න ඕනේ බඩගිනි වෙලා ඇත්තේ. I will feed the dog. I will feed the dog. මම බල්ලට කෑම දාන්නම්. එයා බල්ලට කෑම දමාවි කියලා කියන්නේ කොහොමද? ඇය She will feed the dog. feed කියන්නේ කෑම දානවා, කෑම දෙනවා කියන එක. She will feed the dog. ඔයා තමයි නිතරම ওই බාත්රූම් එකට යන්නේ. මම නම් යන්නේ එළි බාත්රූම් එකට. ওই බාත්රූම් එකට ඔයා තමයි යන්නේ. ඉතින් ඔයා තමයි ඔය ක්ලීන් කරන්න ඕන. ඔයා බාත්රූම් එක සුද්ධ කරන්න ඕන. You must clean the bathroom. You must clean the bathroom. ඔයා බාත්රූම් එක ක්ලීන් කරන්න, සුද්ධ කරන්න ඕනේ. අම්මා කරන්නේ. අම්මා මොකද කරන්නේ කියලා අහනවා කවුරුහරි. කො අම්මා? අම්මා රෙදි නමනවා. අම්මා රෙදි නමනවා කියලා තියෙනවා නේද ඔයා? ඒ කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Mother folds the laundry. රෙදි කියලා කියන්නේ laundry. clothes කියන්නේ නිමි ඇඳුම් කියන එක. නමුත් මෙතන රෙදි හොදලා නමන රෙදිනේ. laundry. Mother folds the laundry. folds කියන්නේ නමනවා. folds කියන්නේ නමනවා. Mother folds the laundry. අම්මා රෙදි නමනවා. මම හිතනවා ඔයාට මේ වාක්‍ය විසින් ලොකු දැනුමක් එන්නේ නැති කියලා. ගෙදර දොරේදී ඔයා කතා කරන දේවල් සම්බන්ධයෙන් ඉදිරියටත් රැඳිලා ඉන්න. තාමත් ඔයා මාව subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න, like කරන්න, share කරන්න, comment කරන්න. ඉදිරියටත් ඔය වගේ ලස්සන වාක්‍ය පොඩ ඔයා ඉගෙන ගන්න මම අරගෙන එනවා.